Welcome to the COG. ඔයා මේක තුළ ඉන්නේ choice of my YouTube channel එකෙන් තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. අද වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයා ක්‍රියේට් කරලා YouTube එකට අප්ලෝඩ් කරන බලාපොරොත්තු වෙන ඉන්න වීඩියෝ එකේ copyright claims තර්ජනය අයින් කරන්න කියලා. copyright claim එක කරන ප්‍රධානම හේතුව තමයි වීඩියෝ එකේ audio එක. ඔයා ක්‍රියේට් කරන වීඩියෝ එකේ ඔයාගේම වුණත් ඒ audio එකේ තියෙන යම් ප්‍රශ්න නිසා ඔයාට copyright claim එකක් එන්න පුළුවන්. ඔයාගේ කන්ටෙන්ට් එකේ ඕඩියෝ එක ඔයාගේම නම් ඒකට කොපිරයිට් ක්ලේම් එකක් කරන්න විදියක් නැහැ නේ. එහෙනම් ඔයාගේ කන්ටෙන්ට් එකට කොපිරයිට් ක්ලේම් එකක් කරන්න අනිත් ප්‍රධානම හේතුව තමයි ඔයා වීඩියෝ එකට ඇඩ් කරන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක. ඉතින් මෙන්න මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් විවිධ වෙබ්සයිට් වලින් විවිධ ඇප් වලින් ගන්න එක තමයි මේ කොපිරයිට් ක්ලේම් එකක් කරන්න තියෙන ප්‍රධානම හේතුව. ඉතින් අද අපි වීඩියෝ එකෙන් කතා කරමු එහෙම කොපිරයිට් ක්ලේම් එකක් එන්නේ නැති විදිහට YouTube audio library එකකින් copyright claims නැති music tracks download කරලා වීඩියෝ එකට ඇඩ් කරගන්නේ කොහොමද කියලා. එහෙනම් අද වීඩියෝ එකෙන් අපි ඒක ගැන කතා කරමු. YouTube content create කරන්න බලාපොරොත්තු වෙන හැමෝම මේ වීඩියෝ එක බලන්න. අපි වීඩියෝ එකෙන් අද මේ ගැන කතා කරමු. හරි. මාත් ඉස්සර මගේ YouTube videos වලට background music add කළේ මෙන්න මේ වගේ YouTube එකේ තියෙන no copyright channels වලින් ඒ වගේම විවිධ apps විවිධ website වලින් ගත්ත music tracks වලින් මේ කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඉතින් මේ විදිය හරිනේ කියලා. මේ ගොඩාක් views ප්‍රමාණය මෙන්න මේ videos මේ music tracks වලට හම්බෙලා තියෙනවා. ඉතින් අපිට කියන්න බෑ මේ වීඩියෝ වල මෙන්න මේ no copyright කියන license එක හැමදාටම no copyright විදියට තියෙද කියලා. යම් දවසකදී මෙන්න මේ no copyright කියන license එක වෙනස් වුණොත් එහෙම අපිට YouTube අපේ content එකට copyright claim එකක් එන එක නවත්තන්න බෑ. ඉතින් එහෙම නෙමෙයි අපිට copyright claim එකේ claim එක ගැන තර්ජනයෙන් අපේ content එක අයින් කරගන්න පුළුවන් විදියක් තියෙනවා. ඒ තමයි අපේ වීඩියෝ එකට අපි upload කරන background music අපි YouTube audio library එකෙන් ලබා ගන්න එක. අපි YouTube audio library එකෙන් අපේ music video එකට අපේ බ්ලොග් එකට ඒ වගේම අපි ක්‍රියේට් කරන කන්ටෙන්ට් එකට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ඇඩ් කරගත්තට පස්සේ අපේ වීඩියෝ එකට කොපිරයිට් ක්ලේම් එකක් එන්න පුළුවන් තර්ජනයක් නැහැ. මොකද ඒ YouTube එකෙන් YouTube content creators ලට මියුසික් ට්‍රැක්ස් ලබා දෙන්න හදලා තියෙන විදියක් නිසා. ඉතින් අද අපි වීඩියෝ එකෙන් බලන්නේ ඒ විදිය කොහොමද කියලා. ඒ වගේම මේ මියුසික් ට්‍රැක්ස් ඩවුන්ලෝඩ් කරගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ විදියට ඔයා YouTube app එක ලොග් වුණාට පස්සේ web එක හරහා අපි මොබයිල් ෆෝන් එකෙන් කරනවා නම් මොබයිල් ෆෝන් එකේ Chrome browser එක open කරගෙන desktop site දාගත්තට පස්සේ desktop site එකෙන් අපිට මෙන්න මේ computer එකේ වැඩ කරනවා වගේ කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මෙතන දකුණු පැත්තේ උඩම තියෙන මෙන්න මේ අපේ channel එක උඩ click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට දෙවෙනියට තියෙනවා YouTube Studio කියලා. එන්න එතන click කරගත්තට පස්සේ YouTube Studio එකට මෙන්න මේ විදිහට එනවා. මෙතන YouTube dashboard එක බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙන්න මේ YouTube dashboard එකේ වම් පැත්තේ යටටම ගියාට පස්සේ මෙන්න මේ විදිහට audio library කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ audio library එකෙන් තමයි අද අපි music tracks ලබා ගන්න යන්නේ. ඉතින් මේ audio library එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට tracks බලා ගන්න පුළුවන්. ඉතින් මේ tracks අපිට ඕන විදිහට use කරන්න බෑ. ඒකට steps ටිකක් අපි follow කරන්න ඕනේ. මුලින්ම මෙන්න මේ විදිහට අපි කැමති මෙන්න මේ විදිහට mood select කරලා අපි කැමති mood එකක් මෙන්න මේ විදිහට apply කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි වැදගත්ම දේ. ඊට පස්සේ මෙන්න මෙතනින් අපි select කරගන්න ඕනේ attribution not required කියන එක. අපි attribution required දුන්නොත් එහෙම එන්නේ music tracks එකට track එකට අදාළ විස්තර අපේ වීඩියෝ එකේ description එකේ අපි add කරන්න ඕනේ. එහෙම නැත්නම් අනිවාර්යයෙන්ම copyright claim එකක් එන්න පුළුවන්. ඉතින් අපි ඒ විදියට යන්නේ නැතුව මෙන්න මේ attribution not required කියන category එකේ music tracks ටිකක් try කරලා බලමු. මෙන්න මේ විදියට music tracks අපිට play කරලා බලන්න පුළුවන්. හරි අපි දැන් මෙතන පොඩ්ඩක් mood එක වෙනස් කරලා බලමු. මේ දැක්කනේ මෙන්න මේ වගේ අපි අපිට විවිධාකාරයේ music tracks බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු දැන් මේ music track එක download කරගන්නේ කොහොමද කියලා. අපි මුලින්ම කැමති music track එකක් select කරගන්න ඕනේ. මම මෙන්න මේ music track එක select කරගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන මේ අයින් තියෙන download icon එක උඩ click කරනවා.
ඊට පස්සේ මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් මෙන්න මේ මියුසික් ට්‍රැක් එක අපේ ඩිවයිස් එකටම ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් මෙන්න මේ විදිහට ඉතාමත් සරලව අපේ මියුසික් ට්‍රැක් එක අපේ ඩිවයිස් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපිට ගන්න තියෙන්නේ එඩිට් එකේදී මෙන්න මේ මියුසික් ට්‍රැක් එක අපේ කන්ටෙන්ට් එකට අපේ බ්ලොග් එකට අපේ වීඩියෝ එකට ඇඩ් කරගන්න එක. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස පල්ලෙහින් කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එක තවත් යාළුවෙක්ට බලන්න ෂෙයා කරන්න. ඔයා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් මේ වගේ videos දිගටම බලන්න මගේ YouTube channel එක subscribe කරලා notification all කියලා දාගන්න. තවත් දවසක අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු. සුබ දවසක්.